හැලෝ යාළුවනේ. අද මැජික් ප්‍රොඩක්ට් එකක් ගැන තමයි කතා කරන්න යන්නේ. මේක ස්පෙෂලි රේසින් හෝමර් හදන කට්ටිය සහ ටයිමින් සත්තු හදන කට්ටියට. හරි. ප්‍රොඩක්ට් එක ඇවිල්ලා රිකවරි ප්ලස් එක. මේක ටැබ්ලට් එක, මේක පවුඩර් එක. රිකවරි ප්ලස් එක කියන්නේ දැන් අපි තුන් ට්‍රේනින් ටූර්නමන්ට් එකට නැත්නම් රේස් එකට අපි ට්‍රේනින් කරනවානේ. එතකොට ට්‍රේනින් කරාම ඒගොල්ලන්ගේ ඇඟේ තියෙන එනර්ජි ටික ට්‍රේන් වුණාම අඩු වෙනවා. එතකොට ඒ එනර්ජි ටික අනිද්දා ට්‍රේනින් එකට ලැබෙන්න එපා. ඒකට රිකවරි එක තමයි මේ ප්‍රොඩක්ට් එක. හරි. ටැබ්ලට් එක දවසට දෙකක් දෙන්න ඕනේ. පවුඩර් එක නම් කෑම වතුරත් එක්ක එහෙම නැත්නම් කෑමත් එක්ක කලවම් කරලා තියන්න. ඒත් එක්කම මේකේ මේගොල්ලන්ගේ කන්ඩිෂන් එක, ඇඟේ තියෙන මසල් කන්ඩිෂන් ටික වැඩි කරනවා. ක්‍රෑම්ප්ස්. දැන් අපි වුණොත් දුවනකොට අපේ ක්‍රෑම්ප්ස් වෙනවනේ, අපිටත් ක්‍රෑම්ප් වෙනවනේ. ඒ වගේ තමයි කුරුල්ලොන්ට. ඒ වුණොත් ඒගොල්ලන්ට කටක් නෑ කියන්න. අපිට තේරෙන්නේ නෑනේ. ඒ වුණොත් ඒගොල්ලන්ගේ ඇඟෙත් ඒගොල්ලන්ගුත් මසල්ස් ටික ක්‍රෑම්ප් වෙනවා. ඒ මසල්ස් ක්‍රෑම්ප් වුණාම ඒකට රිකවරි වෙන්න මේ ප්‍රොඩක්ට් එක දෙනවා. මේකේ ඕවරෝල් කන්ඩිෂන් එක. හරි, ඕවරෝල් කන්ඩිෂන් එකට උදව් කරන ප්‍රොඩක්ට්ස් තමයි මේවා. මේකේ ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. මම කීපයක් කිව්වා. මේක try කරලා බලන්න. රේස් කරන කට්ටිය සහ ටූර්නමන්ට් එකට පරවිය දාන කට්ටිය. මේක ගෙන්න ගන්න ඕන නම් වැටෙන නම්බරයට කෝල් එකක් දෙන්න, එහෙම නැත්නම් WhatsApp කරන්න ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.